ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම උෂාන් බ්‍රෝ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක හරහා මම ඔයාලට කියා දෙන්න යන්නේ කොහොමද subscribe count එක ඉක්මනට draw කරගන්නේ. ඉතින් මෙතනදී මම මුලින්ම ගොඩාක් common technique එකක් කියා දෙනවා. ඒ කියන්නේ පොඩි පැහැදිලි කිරීමක්. ඊළඟට තමයි මම මේ වීඩියෝ එකේ අද ප්‍රධාන කාරණාවට එන්නේ. end of the video වීඩියෝ එකේ අන්තිමට මම explain කරනවා ඇත්තටම මේ මම අද කියා දෙන දේ වැඩ කරන්න නම් මොන වගේ rules කියන්නේ YouTube එකේ දක්වලා තියෙන conditions මොනවද කියලා. YouTube එකේ subscribe count එක draw කරන්න ටිකක් අමාරුයි. especially පළවෙනි subscribers ලා 1000. normally එහෙමනේ කියන්නේ. YouTube එකේ ඔයාලා කොච්චර ලොකු ගමනක් යනවද කියලා තීරණය වෙන්නේ. කියන්නේ ඉක්මනට subscribe count එක draw වෙන්න views වැඩිපුර යන්න මේ ඕන දෙයකට වැඩිපුරම බලපාන දේ තමයි ඔයාලගේ වීඩියෝ එකේ content quality එකයි ඊට පස්සේ වීඩියෝ එකේ ඒ කියන්නේ ඔයාලගේ production quality එක content quality and production quality මේ දෙකම superior තියෙන්න ඕනේ. එකක් නම් වැඩිපුර තියෙන්නේ ඔයාලගේ draw වෙන speed එක ටිකක් අඩුයි. දැන් ඔයාලා හොඳට දකින්න නැති. තාමත් මගේ production quality එක අඩුයි. මගේ content quality එක ගොඩක් වැඩි. ඒක නිසා තමයි මේ channel එක මේ ගානට හරි draw වුනේ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ දෙකම හොඳට තියෙන. ඒ කියන්නේ ඔයාලා YouTube channel එකක් start කරලා මේ දෙකම හොඳට තියෙන. ඒ කියන්නේ video editing, production quality ගත්තොත් video editing ඒ කියන්නේ ඒ හැම පැත්තම අදාළයි. lightning video editing පැත්ත. content quality කියන්නේ ඔයා මොකක්ද දෙන්නේ? සමාජයට දෙන්නේ මොකක්ද? ඔයාලා jokes කරනවද? නැත්නම් ඔයාලගේ ඉගෙන ගන්න education channel එකක්ද මේකද? ඒ කියන දෙකම හරියට දුන්නොත් ඔයාගේ channel එක draw වෙනවා වේගෙන්. හරිද? දැන් මේකට support එකක් විතර තමයි YouTube එකෙන් අලුතෙන් එළියට දාලා තියෙන්නේ. මම අද කියන අප්ඩේට් එක. ඒක තමයි ඔයාලා දැකලා ඇති YouTube එකේ සමහර ඉංග්‍රීසි වීඩියෝස් එකෙන් බලනකොට අර යට තියෙන subscribe button එක නිකන් rainbow color වලින් නිකන් යටින් නිකන් අමුතු color එකක් ring එකක් වගේ RGB color ring එකක් වගේ ගිහින් නිකන් අර පොඩි තරු ටිකක් වගේ නිකන් අමුතු animated look එකක් එනවා පොඩි වෙලාවකට. ඒ කියන්නේ අර වීඩියෝ එකේ like and subscribe කියන කැලේ තියෙනවනේ subscribe. හරිද? ඉතින් අර ඒක හරියට pronounce කරලා ඒක වෙනවනම් ඒ විදියට animate වෙනවා. like and subscribe. හරිද? ඉතින් දැන් එහෙම appear වෙනවනම් ඔයාලගේ වීඩියෝ එකේ ඔයාලා එහෙම කියනකොට appear වෙනවනම් අර වීඩියෝ එක බලන viewerගේ ඇහැ යනවා නිකම්ම එතනට. මේක ඇත්තටම YouTube එකේ නිකන් marketing trick එකක් වගේ ඒ තමයි introduce කරලා තියෙන්නේ YouTube channel draw කරන ඒ කියන්නේ content creators ලගේ support එකට. ඉතින් අර viewerගේ ඇහැ යනවා ඊට පස්සේ එතන click කරන්න හිතෙනවා. ඉතින් ඒක තමයි ඇත්තටම මේකේ සරලම සිද්ධිය. දැන් මෙතනදී ලංකාවේ මම දැකපු වැරද්ද තමයි එක්කෝ ඒක ප්‍රොනවුන්ස් කරන වැරද්දක් හෝ මොකක් හරි තියෙනවා. අර like and subscribe කියන එක අර එකට කියනකොට ගොඩක් වැඩ කරන ප්‍රවණතාවය ගොඩක් වැඩි. හරිද? ඊළඟට කියන්න ඕනේ දේ තමයි මම වීඩියෝ එක වැඩි දිග්ගස්සන්නේ නැහැ. මේක මොකද සරල දෙයක්. ඊළඟ දේ තමයි මම කෙලින් මෙන්න මේක වැඩ කරනවා නම් මේකට තියෙන conditions මොනවද කියලා. මේක unlimited වැඩ කරන්නේ නැහැ. මේක limitedly තමයි මේ appear වෙන්නේ මේක. ඒ කියන්නේ අපි subscribe කියන සැරයක් ගන්න මේක visually appealing වෙන්නේ නැහැ. මේක appear වෙන්නේ වීඩියෝ එකේ කොච්චර duration වැඩි වීඩියෝ එකක් වුණත් අපි හිතමු විනාඩි 20ක් දිගයි කියලා වීඩියෝ එක. විනාඩි 3යි නම් වීඩියෝ එක වැඩ කරන්නේ එක සැරේයි මේක. ඔය කොච්චර subscribe කරන්න කිව්වත් වැඩ කරන්නේ එක සැරේයි. ඔය විනාඩි 20ක වීඩියෝ එකක් හදලා ඔයාලා මේක 5 සැරයක් කිව්වත් වැඩ කරන්නේ මේක 3 සැරේයි. හැබැයි ඒකටත් rule එකක් තියෙනවා. ඒ කියන්නේ කොච්චර duration එක වැඩි වීඩියෝ එකක් වුණත් මේක වැඩ කරන්නේ 3 සැරේයි. එතනදී ඔයාලා එක සැරයක් subscribe කෙරුවට පස්සේ ඒ කියන්නේ කරන්න කිව්වට පස්සේ ඊළඟ එකට ගැප් එක විනාඩි 3ක් අනිවාර්යෙන් මිනිමම් තියෙන්න ඕනි. කියන්නේ විනාඩි 3 වෙනි විනාඩි 2 කිව්වොත් එහෙම subscribe කියලා like and subscribe කියලා ඔයාලා ඊළඟ එක විනාඩි කීයද? 3 නම් 6 අඩු ගන්න විනාඩි 7 දී වගේ කිව්වනම් ලස්සනට මේක වැඩ කරනවා. ඉතින් ඒ වගේ හිතා ගන්න ඒක තමයි යාලා දක්වලා තියෙන condition එක. ඉතින් අනිවාර්යයෙන් ඔයාලා මේක apply කරන්න. ඉතින් ඔයාලගේ channel එක ඉක්මනටම draw වෙන්න කියලා මම wish කරනවා. උෂාන් බ්‍රෝ channel එක එකතු වෙන්න. මොකද මේක YouTube සහ ඔයාලගේ day to day life එකට අවශ්‍ය knowledge එක මම මේකෙන් share කරනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට. එහෙනම් අපි ඊළඟ වීඩියෝත් එක්ක මුණ ගැහෙමු.